ප්‍රවෘත්ති ප්‍රකාශය තව ස්වල්ප වේලාවකින්. රෙජිස්ටර්ඩ් අන්රෙජිස්ටර්ඩ් ඕනම වාහනයකට පහසුම ලීසින් HDFC. දැන් ඔබේ නිවසේ බැංකුවෙන්. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. ජාතියේ සංනිවේදකයා විශ්වාසය සමග පෙරට. උදෑසන 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය එදිරිවීර ගුණසේකර, ප්‍රකාශය සේනක උබේසිංහ. සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් පවුල් 23,81,000කට රුපියල් 5,000 දීමනාව ගෙවා අවසන්. සියලු දේවස්ථාන ආශ්‍රිතව හෙට විශේෂ ආරක්ෂක වැඩපිළිවෙලක්. පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් වෙනුවෙන් විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන ලෙස කාදිනල් හිමිපානෝ ඉල්ලති. විදේශ විනිමය පනත යටතේ රෙගුලාසි 5ක් අද පාර්ලිමේන්තුවට. සියලු විශ්වවිද්‍යාල 27 වෙනිදා විවෘත කෙරේ. කොළඹ වරාය නගර පනත් කෙටුම්පතට එරෙහි පෙත්සම් සලකා බැලීම යලිත් අද පෙරවරුවේ. ගත වූ පැය 24 තුළ ඉන්දියාවෙන් කොවිඩ් ආසාදිතයින් 2,56,000ක්. වයස අවුරුදු 15න් සහ 17න් පහළ ක්‍රිකට් තරඟාවලි සඳහා කණ්ඩායම් ලියාපදිංචිය අද සිට. සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් අඩු ආදායම්ලාභී පවුල් 23,84,101ක් සඳහා රුපියල් 5,000 දීමනාව ලබා දී ඇති බව සමෘද්ධි සංවර්ධන දෙපාර්තමේන්තුව පවසයි. කුරුණෑගල දිස්ත්‍රික්කයේ පවුල් 2,11,358කටද, ගම්පහ දිස්ත්‍රික්කයේ පවුල් 1,94,265කටද, කළුතර දිස්ත්‍රික්කයේ පවුල් 1,546කටද, ගාල්ල දිස්ත්‍රික්කයේ පවුල් 1,14,996කටද රුපියල් 5,000 දීමනාව ලබා දී ඇත. දිස්ත්‍රික්ක 25ම ආවරණය වන පරිදි මෙම දීමනාව ගෙවා තිබීම විශේෂත්වයකි. හෙට දිවයින පුරා සියලු දේවස්ථාන ආශ්‍රිතව විශේෂ ආරක්ෂිත වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කෙරේ. ඊට අදාළව සියලු පොලිස් ස්ථාන දැනුවත් කර තිබේ. අද පස්වරු 4 සිට හෙට දහවල් 12 දක්වා කොච්චිකඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානය අවට විශේෂ රථවාහන සැලැස්මක්ද ක්‍රියාත්මක බව නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා ජාතික ගුවන් විදුලියට පැවසීය. හෙට දිනේදී දේවස්ථානවලට පැමිණීමට අනිසි බියක් ඇති කර නොගන්නා ලෙස අධිකරණ අමාත්‍ය අලි සබ්රි මහතා පවසයි. රටේ ආරක්ෂාව සඳහා රජය ප්‍රමුඛතාව දී තිබේ. පාස්කු ප්‍රහාරය පිළිබඳ පරීක්ෂණ පුළුල් කර තිබේ. නීතිපති උපදෙස් මත කඩනමින් ඉදිරි කටයුතු ක්‍රියාත්මක කරන බවද අමාත්‍යවරයා කියයි. පාස්කු ප්‍රහාරයේ එල්ල වී වසර 2ක් සපිරන හෙට පෙරවරු 8:45ට ප්‍රහාරයේ වින්දිතයන් සිහිපත් කිරීමට විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන ලෙස කොළඹ අගරදුකුරු මැල්කම් කාදිනල් හිමිපානෝ ඉල්ලා සිටිති. එදින සියලු දේවස්ථානවල විශේෂ දේව මෙහෙය සංවිධාන කර තිබේ. කොච්චිකඩේ ශාන්ත අන්තෝනි සහ කටුවාපිටියේ ශාන්ත සෙබස්තියන් දේවස්ථානවල උදෑසන සහ සවස දේව මෙහෙය පැවැත්වේ. කොච්චිකඩේ පැවැත්වෙන දේව මෙහෙය සඳහා සර්ව ආගමික නායකින් සහ විදෙස් තානාපතිවරුන්ටද ආරාධනා කර තිබේ. කතෝලික සභාව යටතේ පාලනය වන සියලු පාසල් සඳහා හෙට නිවාඩු දිනයක් ලෙස ප්‍රකාශයට පත් කර ඇත. පාර්ලිමේන්තුව අද පෙරවරු 10ට රැස් වෙයි. විදේශ විනිමය පනත යටතේ රෙගුලාසි 5ක්ද, සුරාබදු ආඥා පනත යටතේ නියෝග 2ක් සහ ආනයන සහ අපනයන පනත යටතේ රෙගුලාසි කිහිපයක් එහිදී විවාදයට ගැනෙන බව පාර්ලිමේන්තුවේ මහලේකම් ධම්මික දසනායක මහතා පවසයි. සභාව කල්තබන අවස්ථාවේ යෝජනාව පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතා ඉදිරිපත් කරන බවද හෙතෙම වැඩිදුරටත් කියයි. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්.
රෙජිස්ටර්ඩ් අන්රෙජිස්ටර්ඩ් ඕනම වාහනයකට පහසුම ලීසින්. HDFC දැන් ඔබේ නිවසේ බැංකුවෙන්. පොදු ව්‍යාපාර කාරක සභාව සහ රජයේ ගිණුම් පිළිබඳ කාරක සභාව හමුවට මෙම සතිය තුළ ආයතන 4ක් ඇඳවා තිබේ. ලබන 22 වෙනිදා ශ්‍රී ලංකා පාපන්දු සම්මේලනය පොදු ව්‍යාපාර පිළිබඳ කාරක සභාවට කැඳවා ඇති අතර 23 වෙනිදා ජාතික චිත්‍රපට සංස්ථාව කැඳවා තිබේ. මුතුරාජවෙල තෙත්බිම් සංරක්ෂණය පිළිබඳ සාකච්ඡා කිරීම සඳහා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව රජයේ ගිණුම් පිළිබඳ කාරක සභාවට හෙට කැඳවා ඇත. විශේෂ කාර්යයන් සඳහා ගෙන්වන වාහන දිත්ව කාර්ය වාහන ලෙස ලියාපදිංචි කිරීමේ කටයුතු පිළිබඳ විමර්ශනය කරන රජයේ ගිණුම් කාරක සභාවේ උපකමිටුව අද පසුරුවේ රැස් වෙයි. දිවයිනේ සියලුම විශ්වවිද්‍යාල ලබන 27 වෙනිදා විවෘත කිරීමට තීරණය කර ඇතැයි අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසයි. පූර්ණ සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුගමනය කරමින් විශ්වවිද්‍යාලවල කටයුතු ආරම්භ කෙරේ. පළමු අධීරයේදී සිව්වන හා තෙවන වසර සිසුන්ටද දෙවන අධීරයේදී අනෙකුත් සිසුන්ටද විශ්වවිද්‍යාල විවෘත කරන බව අමාත්‍යවරයා වැඩිදුරටත් පවසයි. කොළඹ වරාය නගර ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ගොනු කර ඇති පෙත්සම් සලකා බැලීම අද පෙරවරු 10ට යලිත් සිදු කෙරේ. මෙම පෙත්සම් සලකා බැලීම පංචපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ලක් ඉදිරියේ ඊයේ ආරම්භ විය. අගවිනිසුරු ජයන්ත ජයසූරිය, බෝනෙක අලු විහාරයේ ප්‍රියන්ත ජයවර්ධන, මූර්දු ප්‍රනාන්දු සහ ජනක්ද සිල්වා යන පංචපුද්ගල ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේ මෙම පෙත්සම් සලකා බැලේ. මෙරට සමස්ත COVID-19 ආසාදිතයින්ගේ සංඛ්‍යාව 97,000 ඉක්මවයි. ඊයේ දිනේ තුල නව ආසාදිතයින් 291 දෙනෙක් හඳුනාගත් බව රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කරයි. දිවුලපිටිය, පෑලියගොඩ හා බන්ධනාගාර කොවිඩ් පොකුරු වලින් එම ආසාදිතයෝ වාර්තා වූහ. සුවය ලැබූ සංඛ්‍යාව 93,374කි. ඒ ප්‍රතිශතයක් ලෙස 96.5කි. මෙරටින් වාර්තා වන COVID-19 ආසාදිත මරණ සංඛ්‍යාව 620කි. හෙරොයින් කිලෝග්‍රෑම් 340ක් සමග ශ්‍රී ලාංකිකයෝ 5 දෙනෙක් ඉන්දිය පොලිසියේ අත්අඩංගුවට පත්වෙති. ඉන්දියාවේ කොචි වෙරළ තීරයේදී එරට මද්‍රව්‍ය නාශක කාර්යාංශයේ නිලධාරීන් විසින් ඔවුහු අත්අඩංගුවට ගත්හ. අත්අඩංගුවට ගෙන ඇති හෙරොයින් තොගේ වටිනාකම රුපියල් කෝටි 500කට අධිකය. නිවාස ඒකක 198කින් යුත් කැපිටල් කැසාහි නිවාස ව්‍යාපෘතියේ ඉදිකිරීම් කටයුතු අද ආරම්භයි. රාජ්‍ය අමාත්‍ය නාලක ගොඩහේවා මහතා ප්‍රධාන ආරාධිතයා ලෙස ඊට එක්වෙයි. නාගරික සංවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම් සිරිනිමල් පෙරේරා මහතාද එම අවස්ථාවට සහභාගී වෙයි. පාර්ලිමේන්තු සාර සංහිතා ශාස්ත්‍රීය සංග්‍රහය සඳහා මැයි 10 වෙනිදා දක්වා ලිපි බාර ගන්නා බව පාර්ලිමේන්තුවේ සංනිවේදන දෙපාර්තමේන්තුව පවසයි. තේමා 10ක් යටතේ ලිපි සම්පාදනය කළ හැකිය. ශ්‍රී ලාංකේය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව සහ ව්‍යවස්ථා සංශෝධන, පාර්ලිමේන්තුවේ ව්‍යවස්ථාදායක කාර්ය, ශ්‍රී ලාංකේය පාර්ලිමේන්තුව සහ මහජන සම්බන්ධතා, පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරයෙකුගේ කාර්යභාරය සහ ජනතා අභිලාෂ යන තේමාද ඒ අතර වෙයි. 0112 777 328 යන දුරකථන අංකය ඇමතීමෙන් වැඩිදුර තොරතුරු ලබාගත හැකිය. COVID-19 වසංගත තත්ත්වයේ හේතුවෙන් පැවැත්වීමට නොහැකි වූ 2020 රාජ්‍ය සාහිත්‍ය සම්මාන ප්‍රදානෝත්සවය ජුලි මාසයේදී පැවැත්වේ. අරලියගහ මන්දිරයේදී එම උත්සවය පැවැත්වෙන බව සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ තරණි අනෝජා ගමගේ මහත්මිය පැවසුවාය. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා උත්සවයේ ප්‍රධාන ආරාධිතයා වෙයි. මේ අතර සංස්කෘතික කටයුතු දෙපාර්තමේන්තුව වාර්ෂිකව සංවිධාන කරන චිත්‍ර හා මූර්ති කලා උළෙල ලබන මාස 19 වෙනිදා මර්දාන එල්ෆින්ස්ටන් රඟහලේදී පැවැත්වේ. මීළඟට ප්‍රමුඛ ප්‍රවෘත්තිය බලාපොරොත්තු වන්න.
HDFC බැංකුවෙන් දැන් SMS එකෙන් ලීසින් එකක්. ඔව් අදම ඔබේ නම හා ප්‍රදේශය සඳහන් කර 070යි 66යි 0298ට SMS එකක් එවන්න. රෙජිස්ටර්ඩ් අන්රෙජිස්ටර්ඩ් ඕනම වාහනයකට පහසුම ලීසින්. HDFC දැන් ඔබේ නිවසේ බැංකුවෙන්. කොන්දේස් සහිතයි. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. කොළඹ වරාය නගරයේ රට ගොඩනැගීමට ස්වර්ණමය අවස්ථාවක් බව මහා සංඝරත්නය අවධාරණය කරති. එම ආර්ථික කොමිෂන් සභා පනත් කෙටුම්පත සංශෝධනය කිරීමේ අවශ්‍යතාවක් ඇතනම් ඒවා නිසි ලෙස ක්‍රියාත්මක කර රට ඉදිරියට ගෙන යාම අත්‍යවශ්‍ය වේ. එම කෙටුම්පත පිළිබඳව ව්‍යාජ භීතියක් මතු කරමින් ජනතාව රැවටීමට ක්‍රියා නොකළ යුතුය. අස්ගිරි පාර්ශවයේ අනුනායක පූජ්‍ය වෙඬරුවේ උපාලි ස්වාමින් වහන්සේ පැවසුවේ එය රටේ සොයුරීභාවයට හෝ ඒකීය බවට තර්ජනයක් නොවන බවයි. රටේ යහපත වෙනුවෙන් ගනු ලබන තීරණවලට පක්ෂ විපක්ෂ ભેදෙන් තොරව සහාය දිය යුතුය. රටේ අනන්‍යතාවය සහ භෞමික අඛණ්ඩතාව වැදගත් වේ. දේශීය කර්මාන්තවලින් පමණක් රට ගොඩනැගිය නොහැකි අතර විදේශ රටවල් සමගද ගනුදෙනු කළ යුතු බවද උන්වහන්සේ සඳහන් කළහ. රටේ විරකියාවට විසඳුමක් මෙම ව්‍යාපෘතියෙන් ලැබෙන බව පූජ්‍ය බෙල්ලන්විල ධම්මරතන ස්වාමින් වහන්සේ පැවසූහ. ශ්‍රී ලංකාව චීනයේ කොලනියක් වන බවට ඇතමුන් ජනතාව නොමග යැවීමේ උත්සාහයක යෙදී සිටින බවද උන්වහන්සේ සඳහන් කළහ. පූජ්‍ය මැදගොඩ අබේතිස්ස ස්වාමින් වහන්සේ පෙන්වා දුන්නේ ආර්ථික වශයෙන් පොහොසත් සමෘද්ධිමත් රටක් බිහි කිරීම සඳහා මෙම ව්‍යාපෘතිය දායක වනු ඇති බවයි. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙන ආවේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ශක්ති හඬ අවධානය පිණිසයි. 2015 වසරේදී ආනයනය කළ එළගවයන් රඳවා සිටින රිදියාගම ගොවිපළ 2017 හා 2018 වසර තුළ රුපියල් මිලියන 173ක් පාඩු ලබා ඇතැයි රජයේ විගණන කාර්යාලය පවසයි. නිසි පරිපාලන ක්‍රමවේදයක් නොමැතිවීම ඊට ප්‍රමුඛ හේතුව බව එම කාර්යාලය පෙන්වා දෙයි. රිදියාගම ගොවිපළ ලාභ ලබන තත්ත්වයට පත් කිරීම සඳහා ක්‍රමවත් වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාවද ඔහු පෙන්වා දෙති. පශු සම්පත් හා ගොවිපළ ප්‍රවර්ධන රාජ්‍ය අමාත්‍යාංශයේ ලේකම්තුමනි මේ ඔබේ අවධානයටයි. ලෝක ප්‍රවෘත්ති අනුග්‍රහය අවුරුදු මාසේ වාසිය අතර සුපිරිම වාසිය පීපල්ස් ලීසින් පොලි වාසී. මේ අවුරුදු මාසේ ලීසින් ලබා ගන්නා සැමට 25% පොලි වට්ටමක්. විස්තර දැනගන්න කතා කරන්න 0112266300 කොන්දේසි සහිතයි. පීපල්ස් ලීසින් විශ්වාසයේ ප්‍රමුඛයා. ගත වූ පැය 24 තුළ ලෝපුරා COVID-19 ආසාදිතයින් 6,33,403ක් වාර්තා වී තිබේ. වැඩිම ආසාදිතයින් සංඛ්‍යාව ඉන්දියාවෙන් වාර්තා වී ඇත. ඒ 2,56,947ක් ලෙස සටහන් වේ. තුර්කියෙන් ආසාදිතයින් 55,149ක්ද ඇමරිකාවෙන් ආසාදිතයින් 44,358ක්ද වාර්තා වී ඇත. ගත වූ පැය 24 තුළ ලෝපුරා වාර්තා වන කොවිඩ් ආසාදිත මරණ සංඛ්‍යාව 8,827කි. වැඩිම මරණ සංඛ්‍යාව ඉන්දියාවෙන් වාර්තා වී තිබේ. එය 1,757ක් ලෙස සටහන් වේ. එරටින් වාර්තා වන කොවිඩ් ආසාදිත සමස්ත මරණ සංඛ්‍යාව 1,80,550කි. ඉන්දියාව තුළ COVID-19 වෛරසයේ ශීඝ්‍ර ව්‍යාප්තියක් දක්නට ලැබේ. එය දකුණු ආසියාවට දැඩි බලපෑමක් එල්ල කරන්නකි. පාකිස්තානයේද කොවිඩ් ව්‍යාප්තියේ ඉහළ යාමක් දක්නට ඇත. හිටපු ඉන්දිය අග්‍රාමාත්‍ය මන්මෝහන් සිං මහතාට COVID-19 වෛරසය ආසාදනය වී තිබේ. ඔහු ප්‍රතිකාර සඳහා නවදිල්ලි නුවර පෞද්ගලික රෝහලකට ඇතුළත් කර ඇත. හිටපු අග්‍රාමාත්‍යවරයා මේ වන විට 88 වන වියේ පසුවේ. ලිංගිකත්වය පිළිබඳ නව අධ්‍යාපන වැඩසටහනක් ආරම්භ කිරීමට ඔස්ට්‍රේලියාව කටයුතු කරයි. ලිංගික අතවර පිළිබඳ පාසල් දරුවන් දැනුවත් කිරීම නව වැඩසටහනේ අරමුණයි. ඒ සඳහා දැනුවත් කිරීමේ වීඩියෝ භාවිත කෙරේ.
යෞවනයන්ට ලිංගිකත්වය පිළිබඳ නිසි අධ්‍යාපනයක් ලබා දීම තුළින් ගැටලු රැසක් අවම වන බව ඔස්ට්‍රේලියානු අධ්‍යාපන අමාත්‍ය ඇලන් ටච් මහතා පෙන්වා දෙයි. අවුරුදු මාසේ වාසි අතර සුපිරිම වාසිය People's Leasing පොලි වාසි. මේ අවුරුදු මාසේ ලීසින් ලබා ගන්න සැමට 25% පොලි වට්ටමක්. විස්තර දැනගන්න කතා කරන්න 0112 කොන්දේසි සහිතයි. People's Leasing විශ්වාසයේ ප්‍රමුඛයා. පෙරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. මත්තල ජාත්‍යන්තර ගුවන් තොටුපළ පරිශ්‍රය තුළ නව සාපු සංකීර්ණයක් ඉදිකරේ. ඒ සඳහා මූලික සැලසුම මේ වන විටත් ක්‍රියාත්මක බව අමාත්‍ය ප්‍රසන්න රණතුංග මහතා පවසයි. වාණිජ ගුවන් යානා ආකර්ෂණය කර ගැනීම සඳහා නව වැඩපිළිවෙලක්ද ක්‍රියාත්මකය. බාණ්ඩ හෝමාරු කිරීමේ කටයුතු පහසු කිරීම සඳහා ගුවන් බාණ්ඩ පර්යන්තයේ පහසුකම්ද වැඩි දියුණු කෙරේ. ක්‍රීඩා පුවත්. සුපර් ලීග් පාපන්දු තරගාවලියේ බ්ලූ ස්ටාර් කණ්ඩායම සමග පැවති තරගය ගෝල 4-2 ලෙස ජය ගැනීමට රෙඩ් ස්ටාර් කණ්ඩායම සමත් වෙයි. නිව්යන් කණ්ඩායම සමග පැවති තරගය ගෝල 4-0 ලෙස ජය ගැනීමට කොළඹ FC කණ්ඩායම සමත් විය. තරග විදුලි ආලෝකයේ මැද්දේ කොළඹ සුගතදාස ක්‍රීඩාංගණයේදී පැවැත්වින. වයස අවුරුදු 15න් සහ 17න් පහළ පාසල් ක්‍රිකට් තරගාවලි සඳහා කණ්ඩායම් ලියාපදිංචිය අද ආරම්භ කරන බව ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය පවසයි. ඔන්ලයින් ක්‍රමයට එය සිදු කෙරේ. මේ අතර වයස අවුරුදු 19න් පහළ පාසල් ක්‍රිකට් තරගාවලියේ දෙවන වටය මේ වන විට ආරම්භ කර තිබේ. එම තරගාවලියේ අවසන් පූර්ව වටයට සුදුසුකම් ලැබීමට කොළඹ රාජකීය විද්‍යාලය සහ මහනුවර ත්‍රිත්ව විද්‍යාලය සමත්ව ඇත. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ජාතික වෙළඳ ප්‍රතිපත්තිය සැකසීම වෙනුවෙන් විද්වත් කමිටුවක් පත් කර ඇතැයි අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතා පවසයි. විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවේ සභාපති මහාචාර්ය සම්පත් අමරතුංග මහතා එම කමිටුවේ සභාපතිවරයා ලෙස කටයුතු කරයි. නව ජාතික වෙළඳ ප්‍රතිපත්තිය තුළින් පවතින ගැටලු රැසකට විසඳුම් ලැබෙන බව අමාත්‍යවරයා පෙන්වා දෙයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන ආවේ 2021 වසරේ පළමු ශ්‍රේණියට ඇතුළු වන පුංචි හපනුන්ට ජාතික ඉදිරි කිරීමේ බැංකුවේ හපන් ගිණුමෙන් රුපියල් 1000ක තැන්පතුවක්. වැඩි පොලියක් ඉතුරු ගිණුමට 100% රාජ්‍ය ආරක්ෂාව. ශිෂ්‍යත්ව විභාගය සඳහා ආදර්ශ ප්‍රශ්න පත්‍ර කට්ටල් සහ දිවයින පුරා විහිදුණු ශාඛා ජාලය හා තැපැල් උපතැපැල් කාර්යාල ජාලය මගින් ගනුදෙනු කිරීමේ හැකියාව. ඔබත් අදම ඔබේ සිඟිත්තාගේ අනාගතය වෙනුවෙන් හපන් ගිණුමක් අරඹන්න. කොන්දේසි අදාළ වේ. ඔබේ මුදලට සුරක්ෂිතම ස්ථානය ජාතික ඉදිරි කිරීමේ බැංකුව. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. නිෂ්පාදකයාගෙන් සහ ඍජු ආනයනකරුවන්ගෙන් පමණක් සතුස්ස සඳහා භාණ්ඩ මිලදී ගැනීමට කටයුතු කෙරේ. එම ක්‍රමවේදය වර්තමානයේදී සාර්ථක වී ඇතැයි වෙළඳ අමාත්‍යාංශය පවසයි. සතුස්ස වෙළඳසැල් 57ක් අලුතින් ආරම්භ කිරීම සඳහා ඉල්ලීම් ඉදිරිපත් වී තිබේ. ඒකම ආකෘතියක් යටතේ එම වෙළඳසැල් ආරම්භ කිරීමට කඩනමින් කටයුතු කරන බව එම අමාත්‍යාංශය වැඩිදුරටත් කියයි. මෙතන වැඩ කිරිගහට යන්න වගේලු. ඇත්තද මල්ලි? නැතුව ළමයිට උගන්වන්න, ගෙවල් හදන්න, ඉඩම් ගන්න. බිස්නස් කරන අයමයි ගොඩක් ඉනවලුනේ. ඔව්. අනිකන හැම කෙනාම දියුණු වෙනවනේ. අක්කලට නිසා කියන්නේ ත්‍රිවිල් එලෝපු මට වෑන් එකට පාර පෙන්නුවෙත් මෙතන ඉන්නේ. මේ තියෙන්නේ තැන. ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. කාලගුණ වාර්තාව. සබරගමුව බස්නාහිර මධ්‍යම ඌව සහ දකුණු පළාත්වල වැසි ඇතිවන බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරයි.
බොහෝ ස්ථානවලට වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇතිවේ. බස්සාහිර පළාතේ සහ ගාල්ල මාතර සහ පුත්තලම දිස්ත්‍රික්කවලට අද උදෑසන කාලයේදීද වැසි ඇතිවේ. උදාසන ප්‍රවෘත්ති අවසන් කිරීමට යළිත් සිරස්තල. සිංහල දෙමළ අලුත් අවුරුද්ද වෙනුවෙන් පවුල් 23,81,000කට රුපියල් 5,000 දීමනාව ගෙවා අවසන්. සියලු දේවස්ථාන ආශ්‍රිතව හෙට විශේෂ ආරක්ෂක වැඩපිළිවෙලක්. පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් වෙනුවෙන් විනාඩි 2ක නිශ්ශබ්දතාවක් ආරක්ෂා කරන ලෙස කාදිනල් හිමිපානෝ ඉල්ලති. විදේශ විනිමය පනත යටතේ රෙගුලාසි 5ක් අද පාර්ලිමේන්තුවට. සියලු විශ්වවිද්‍යාල 27 වෙනිදා විවෘත කෙරේ. කොළඹ වරාය නගර පනත් කෙටුම්පතට එරෙහි පෙත්සම් සලකා බැලීම යළිත් අද පෙරවරුවේ. ගත වූ පැය 24 තුළ ඉන්දියාවෙන් කොවිඩ් ආසාදිතයින් 2,56,000ක්. වයස අවුරුදු 15න් සහ 17න් පහළ ක්‍රිකට් තරඟාවලි සඳහා කණ්ඩායම් ලියාපදිංචිය අද සිට. අපගේ මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbcnews.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකියි. මීළඟ ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය 12:45ට බලාපොරොත්තු වන්න. උදෑසන ප්‍රවෘත්ති ඉන් සමාප්තයි.